Hi friends. අපි දැන් ඉන්නේ අපේ ඊළඟ travel එකට ලෑස්ති වෙන ගම. හැමදාම ඩිසෙම්බර් වැකේෂන් එකට අපි ඕවර්සීස් ට්‍රිප් එකක් යන්න try කරනවා. ගිය පාර වැකේෂන් එකට අපි ගියේ නිව්සීලන්ත වලට. ඒකේ ඔක්කොම වීඩියෝස් ඔයගලන්ට මේ ප්ලේලිස්ට් එකෙන් බලා ගන්න පුළුවන්. අපි මේ පාරත් හදන්නේ ඒ වගේ තවත් ලස්සන රටකට යන්න. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න අපි කොහෙද යන්නේ කියලා බලාගන්න. දැන් ඇඳුම් පැක් කරගෙන ඉවරයි. ඊට අමතරව තව එක්ස්ට්‍රා අයිටම්ස් වගේක් තියෙනවා දාගන්න. පළවෙනි තමයි මේක මොස්කිටෝ ස්ප්‍රේස්. මේක ගෙනියන්නේ අපි සාමාන්‍යයෙන් මදුරුවෝ ඉන්න පැති වලට යනකොට තරුලිට එහෙම මදුරුවෝ කෑවොත් එහෙම එයාගේ ඇගේ රියැක්ෂන් එකක් එනවා. ඒකින්ද තරුලිට ඒ මොස්කිටෝ ස්ප්‍රේ එක අනිවාර්යයි. ඊළඟට මේ බෑග් එකට ගොඩක්ම යන්නේ මගේ කැමරා අයිටම්ස්. තව අපි ගන්න ඕනේ පවර් බැංක් එකක්. මේක සාමාන්‍යයෙන් ඇති පැති වලට ගියන් පස්සේ ඔයාට හදිසියෙ පවර් නැති වුණොත් එහෙම වගේ ඉක්විප්මන්ට් ඔක්කොම charge කරගන්න මේක හෙන යූස්ෆුල් වෙනවා. ඊට පස්සේ තව බෑකප් පවර් බැංක් එකකුත් ගන්නවා හදිස්සියෙ වුණොත් කියලා. ඊට අමතරව මගේ ස්ටෝරේජ් 1 TB SSD පර්සනල් ලැප්ටොප් එක ගෙනියනවා. මේ දෙකට අමතරව තව සූට්කේස් දෙකක් තියෙනවා. ඒකෙන් එකක තව ඇඳුම්, බෙහෙත්, ෆස්ට් ඒඩ් අයිටම්ස් ඒ වගේ ඒ ටික දාගන්නවා. තුන්වෙනි එකෙත් බලමු අපි මොනවද තියෙන්නේ කියලා. මේ සූට්කේස් එකේ තියෙනවා දැම්ම පෙන්වන්නේ නැහැ. මොකද මේකේ තියෙනවා දැම්ම පෙන්නුවොත් එහෙම ලේසියෙන්ම හිතා ගන්න පුළුවන් කොහෙද යන්නේ කියලා. ඒකින්ද අපි මේකේ තියෙන අන්තිමට පෙන්වන්න. ඕනම රටකට යන්න කලින් අපි වීසා ඇප්ලයි කරන්න ඕනේ. අපි දැන් මේ අපි යන්න හදන රටේ වීසා ඇප්ලයි කරන්නයි යන්නේ. ඔස්ට්‍රේලියන් පාස්පෝර්ට් තියෙන අයට ගොඩක් වෙලාවට ඔන් අරයිවල් වීසා ගන්න පුළුවන්. නමුත් අපි මේ වෙලාවේ කලින්ම ඇප්ලයි කරලා යන්න හදනවා. මොකද එයාපෝට් එකේ අපි ගත කරන්න ඕන කාලය ගොඩක් අඩු වෙනවා. ඒකට අපිට ඉක්මනටම අපේ ඩෙස්ටිනේෂන් එකට යන්න පුළුවන් නිසා. හරි ඔක්කොම බෑගේජස් දැන් පැක් කරලා තියෙන්නේ. අපේ උබර් එක ඇවිල්ලා තියෙන්නේ. ඒක දාගන්න ඕනේ දැන් ටක් කරලා. උගල ගිහින් නැගි. හරි ලයිට්ස් ඔන්න. ලයිට් එක දාන්න එපා. ලිට් එක ඔක්කොම හරි. හරි. Yeah, Terminal 1 Qantas domestic. දැන් අපි බෑග්ස් චෙක් ඉන් කරන්න තමයි යන්නේ. අපේ එක බෑග් එක ටිකක් හෙවි වගේ. ඒක හින්දා ඒක පොඩ්ඩක් රැප් කරගන්න ආවා. මෙතන රැපින් ස්ටේෂන් එක ක්ලෝස්ඩ්. මේක අරින්නේ උදේ 5ට. මෙතන පොඩ්ඩක් ඉන්න වෙනවා අපිට ඒක අරිනවා. හරි දැන් අපි ඇවිල්ලා ඉන්නේ මෙල්බර්න් එයාපෝට් එකට. ඔක්කොම චෙක් ඉන් ප්‍රොසෙස් එක ඉවරුණා. දැන් ප්ලේන් එකට නගින්න තමයි ඉන්නේ අපි. අපි දැන් මේ ඇවිල්ලා ඉනවා කැෆේ එකකට තරුට බ්‍රෙක්ෆාස්ට් ආරම්භ දෙන්න. ඊට පස්සේ ගේට්ස් ඕපන් කරලා තියෙන්නේ. ඊළඟට අපි ප්ලේන් එකට ගොඩ වෙන්නයි. 6:30 තමයි ප්ලේන් එක තියෙන්නේ. ඊට පස්සේ මෙල්බර්න් ළඟලා අපි බලමු ඊළඟට කොහෙද අපේ ඩෙස්ටිනේෂන් එක කියලා. අපි දැන් ලෑන්ඩ් කළා. කොහොමද මේ ඇවිල්ලා ඉන්නේ? අපි දැන් ඇවිල්ලා ඉන්නේ සිඩ්නි වලට. එතකොට අපේ ඊළඟ ට්‍රැවල් එක සිඩ්නි වලටද? නෑ සිඩ්නි වලට නෙමෙයි ඊළඟ ට්‍රැවල් එක. මෙතන ඉඳන් අපිට තව කනෙක්ටිං ෆ්ලයිට් එකක් ගන්න තියෙනවා. ඒක තව තියෙන්නේ තව පැය දෙකකින් විතර. එතනින් තමයි අපි ඊළඟ ඩෙස්ටිනේෂන් එකට යන්නේ. එහෙනම් ඉන්න අපිත් එක්ක ඊළඟට අපි කොහෙද යන්නේ කියලා බලාගන්න. එයාපෝට් එක ඇතුලේ කෑම මාර ගණන්නේ. double the price. මේ පොඩි ක්‍රොසෝන් එකක් $13. ඒක $13ක් වුණා. normally $6කට විතර වගේ ගන්න පුළුවන් එළියේ. and chips packet තියෙනවා half size එකක $6 වලට. ඒ කියන්නේ 4 times වැඩි normal chip packet එකක් ගන්නවට වඩා. අපිට සිඩ්නි එයාපෝට් එකේ හම්බුණා මේ KitKat වගේක්. අපි එතනින් පොඩ්ඩක් අරගෙන try කරලා බලනවා. You can buy 10 pieces for $14, right? 20, 25, 40, 40. We'll go for 10 pieces, yeah? Yeah, get the regular one. Yeah. What's this flavor? This one is Mini strawberry cheesecake. cheesecake. This is milky bar or orange, I think. There's 3. There's a matcha one. Yeah.
That looks good. Yeah. 5. And you can get 2 of each, I guess. Yeah. Sydney airport එකේ මම අකමැතිම දෙයක් තමයි ඩොමෙස්ටික් ටර්මිනල් එකේ ඉඳන් ඉන්ටර්නැෂනල් ටර්මිනල් එකට යනකොට ආර බස් එකක යන්න ඕනේ. බැගේජස් එහෙම තියෙනවා නම් ඒක ටිකක් අමාරු වැඩක්. මොකද ඔය බැගේජස් චෙක් අවුට් කරලා ඊට පස්සේ බස් එකට දාගෙන ආපහු බස් එකෙන් බැහැලා ආයෙ චෙක් ඉන් කරන්න ඕනේ. ගිය පාර බාලි යනකොට අපිට ඒ සීන් එක වුණා. හැබැයි මේ පාර නම් එහෙම එකක් වුණේ නැහැ. අපිට කෙලින්ම ෆයිනල් ඩෙස්ටිනේෂන් එකෙන් ගන්න පුළුවන් විදිහට තමයි තියෙන බැගේජස් බෑග්. ඔව් ඒක ෂුවර් නැහැ යාලයින් එක නිසා වෙච්ච දෙයක්ද කියලා. මොකද අපි බාලි යන පාර අපි ගියේ වර්ජින් එයාලයින්ස් එකත් එක්ක අපිට ගොඩක් ටයිට් ටයිම් ලයින් එකකුත් තිබුණා නෙක්ස්ට් ෆ්ලයිට් එක කැච් කරන්න. ඉතින් හරිම ස්ට්‍රෙස් සිටුේෂන් එකක හිටියේ. හැබැයි මේ සැරේ නම් හරිම ස්මූත් ට්‍රාන්සිෂන් එක අද ඇවිල්ලා හුඟක් බිසි එයාපෝට් එක. එතකොට මේ වගේ වෙලාවක ඔය වගේ චෙක් ඉන් කරන්න වුණා නම් එහෙම අපිට ගොඩක් වෙලාව යනවා. හැබැයි ෆෝචුනේට්ලි එහෙම වුණේ නැහැ. මම හිතන්නේ මේ පාර සමහරවිට කොන්ටෙස්ට් ෆ්ලයි කරපු හින්දා වෙන්න ඕනේ ඒ සීන් එක. සිඩ්නි වල ඉඳලා පැය 7ක ෆ්ලයිට් එකකින් පස්සේ අපි ඇවිල්ලා ඉන්නවා සිංගප්පූර්. රජස් මේකද අපේ ඩෙස්ටිනේෂන් එක? නෑ මේකත් නෙමෙයි ඩෙස්ටිනේෂන් එක. මෙතන ඉඳනොත් අපි තව තැනකට යනවා. ඒ ෆ්ලයිට් එකට තියෙනවා තව පැය 2ක විතර ටයිම් එකක්. ඒක හින්දා අපි සිංගප්පූර් එයාපෝට් එක පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරනවා ඒ ටයිම් එකේ. මාර මහන්සි සිඩ්නි ටු සිංගප්පූර් ෆ්ලයිට් එක පොඩි ඩිලේ එකකුත් වුණා. ඒ වුණාට මේ පොඩි රෙස්ට් එකක් ගත්තත් තාම මාර මහන්සි. කොහොමද අපිට පැය 3ක විතර 3කට වැඩි ට්‍රාන්සිට් එකක් තිබ්බා. අපි හිතුවේ ටිකක් වැඩිපුර එක්ස්ප්ලෝර් කරන්න. දැන් පුළුවන් ටික අපි එක්ස්ප්ලෝර් කරලා බලනවා එයාපෝට් එකේ. දැන් තරුලිට බඩගිනි කිව්වා. ඒකින්ද අපි පොඩි ස්නැක් එකක් ගන්නවා මෙතන. ඊට පස්සේ අරගෙන ඊළඟ ටර්මිනල් එකට යනවා. අපිට ඊළඟ ටර්මිනල් එකට යන්න තියෙන්නේ ස්කයි ට්‍රේන් එකේ. එතන හොයාගෙන යන ගමන් තමයි ඉන්නේ අපි. හරි දැන් අපි ආවා ස්කයි බස් එක තියෙන තැනට. මේකෙන් ස්කයි බස් එක අරගෙන තමයි අපි ටර්මිනල් 3 එකට යන්න තියෙන්නේ ඊළඟ ට්‍රාන්සිට් එකට. ඊළඟ ස්කයි ට්‍රේන් එක තියෙන්නේ 3 මිනිට්ස් වලින්. අපේ ෆ්ලයිට් එක පොඩ්ඩක් ඩිලේ වුණා. දැන් ටිකක් මම පැනික් වෙලා ඉන්නේ. මොකද ඊළඟ එකට 6:55 වෙනකොට අපි ටර්මිනල් 3 එකේ ඉන්න ඕනේ. ඔන්න එන ස්කයි ට්‍රේන් එක. මේකේ දැන් ඉන්ෆර්මේෂන් ප්‍රොවයිඩ් කරන්න තියෙන ඔටෝමේටඩ් සිස්ටම් එකක්. බලමු මේකෙන් අපි අහලා ප්‍රශ්නයක් මොනවද උත්තර දෙනවද කියලා. Queue number 1, you will be connected to our live agent show. Good evening, how can I help you? Hi, Homing. How are you? Oh, good, thank you. How can I help you? Yeah, if you want to see the jewel, the waterfall and all that. For jewel, you have to clear immigration first because it's located in the public area. Right. So, okay. Thank Okay, you so gotcha. much. Thank you. Take care. Bye. No problem, bye-bye. දැන් අපි ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකෙන් අහලා ඒගොල්ලෝ කියපු විදිහට අපිට ඇත්තටම ඉමිග්‍රේෂන් ක්ලියර් කරන්න ඕන ද ජුවල් කියන එක බලන්න. ඒකේ තමයි අර බටර්ෆ්ලයි ගාඩන් එකයි වෝටර්ෆෝල් එකයි තියෙනවා කියලා කියන්නේ. ඔව් ඒක අද කවර් කරන්න වෙන්නේ නැහැ මොකද ටයිම් නැහැ අපිට. පැයක් විතර තමයි තියෙන්නේ අර ෆ්ලයිට් ඩිලේස් එක. ඒක හින්දා ඒක අපි අද කවර් කරන්නේ නැහැ. හරිද අපි හිතුවා මෙහි තිය ලෝකල් ෆුඩ් ටික try කරලා බලන්න. මෙතන තියෙනවා කියලා තිබ්බා පොඩි කඩ වගේක් මෙහි ලෝකල් කෑම තියෙන. අපි ඒවට ගිහිල්ලා බලනවා දැන්. දැන් අපි මේ ඉන්නේ ටර්මිනල් 3 එකේ සිංගප්පූර් ෆුඩ් ස්ට්‍රීට් එකේ. ඔයගලන්ට පේනවද දන්නේ ගොඩක් ස්ටෝල්ස් තියෙනවා. ඒ වගේම එනකොට ඇවිදගෙන යනකොට මාර සුවඳක් එන්නේ. හැම ජාතියකම කුසින්ස් තියෙනවා. මම දැන් බලාගෙන යනකොට මම දැක්ක පෝසේ තියෙනවා. ඊළඟට ඩම්ප්ලින්ග්ස්, ෆ්‍රයිඩ් රයිස් ඔය වගේ හැම ජාතියකම කෑම තියෙනවා. ඔයාලට මෙතන ඕඩර් කරන්න ඕන නම් කියොස්ක් එකකුත් තියෙනවා. සෙල්ෆ් සර්විං කියොස්ක් කියලා ඒකෙනුත් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. දිග ෆ්ලයිට් එකකින් පස්සේ අපි ආවා අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එකට. කොහෙද කියලාද හිතන්නේ? අපේ ලස්සන ලංකාව නේද? ලංකාවට. අවුරුදු 7කට පස්සේ අපි ඇත්තටම ඉන්නේ කිටියේ කොවිඩ් වලට කලින් අපිට ඒක එන්න හම්බුන්නේ නැහැ. දැන් මේ ඉන්නේ අවුරුදු 7කට පස්සේ. ඔක
ටිකටම ඉන්න අපි ලංකාවේ අපි ගොඩක් තැන් වලට ගිහිල්ලා වෙනස් වීඩියෝ ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද ඩියම අපිත් එක්ක ඉන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවර කරනවා. See you. ගුඩ් මෝනිං. අපි ඊයේ පැය 24කටත් වඩා ට්‍රැවල් කරලා තමයි ගෙදර ආවේ. අපිට හුඟක් මහන්සි. ඒ නිසා අපිට ගොඩක් දේවල් කියන්න බැරි වුණා මහන්සිය වැඩි කමටම. ඔව් අන්තිම හරියනකොට අපි සමහර ඒවා වීඩියෝ කරෙත් නැහැ. ඔයගොල්ලෝ බලන්න ඇති ඇයි මේගොල්ලෝ මේ ට්‍රාන්සිට් දෙකක් අරගෙන මෙච්චර වටයක් ගහලා ආවේ කියලා. අපි බුක් කරනකොට ටිකක් පරක්කු වෙලා බුකින් එක ආවේ. මොකද දෙසැම්බර් මාසේ හරි අමාරුයි බුකින්ග්ස් එයාලයින්ස් ගොඩක් බිසි කාලයක්. අපිට ඩිරෙක්ට් ෆ්ලයිට්ස් ගන්න අමාරු වුණා. ඒට අමතර කොස්ට් එකත් ටිකක් අඩුයි ට්‍රාන්සිට් ගාන වැඩි වෙනකොට. ඒක හැබැයි වාසියක් වුණා. හැබැයි අවාසිය තමයි වට මහන්සියත් වැඩි ඒකම. කොස්ට් වයිස් ගත්තොත් සාමාන්‍යයෙන් ඩිරෙක්ට් ෆ්ලයිට් එකක් මම අහලා තියෙන තරමට නම් ඩිසෙම්බර් වල per person Australian dollars 3500 විතර වෙනවා. අපි ගත්ත ටිකට් එක ඩොලර් 2500ක් විතර වෙච්ච එකක්. නමුත් ඔයා කාලයත් එක්ක බලනකොට මට හිතෙන්නේ ඩිරෙක්ට් ෆ්ලයිට් එක හොඳයි කියලා. හරි එහෙනම් ඉස්සෙල්ලා මම කිව්වා වගේ අපිත් එක්ක දිගටම ඉන්න. මේ වීඩියෝ සීරීස් එකේ අපි ඔයගොල්ලොන්ට ගොඩක් ලස්සන තැන් කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපිත් එක්ක රැඳිලා ඉන්න. අපි ඔයගොල්ලන්ව ඒ තැන් වලට ගෙනියන්න. හරි එහෙනම් වීඩියෝ එක හරියටම ඉවරයි දැන්. බයි. බයි. මේකේ තියෙන අපි අන්තිමට පෙන්නනවා කියවනේ. මේවා තමයි මේ බෑග් එකේ තියෙන්නේ.